ඉතින් ඔයා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් මේ දැම්ම පහලින් තියෙන රතු පාට subscribe button එක click කරලා ඊටත් එහෙන් තියෙන bell icon එක all කරගන්න. එතකොට තමයි මගේ YouTube එකට අලුත් වීඩියෝ එකක් upload කරපු ගමන් ඔයාලගේ notification එකකින් මගේ අලුත් වීඩියෝ එක ඉක්මනටම ගන්න පුළුවන් වෙන්නේ. දැන් යාළුවනේ ඔන්න අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා SL Bonn Academy YouTube channel එකෙන්. ඉතින් ඔන්න අද මේ කතා කරන්න යන්නේ යාළුවනේ aliexpress එකෙන් 1.56කට ගෙන්නපු order එක unbox කරන එකක් ගැන අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඉතින් මේක unboxing වීඩියෝ එකක් යාළුවනේ වෙනද වගේ YouTube සම්බන්ධ දෙයක් නම් නෙමෙයි. ඉතින් ඔය කට්ටියට බලා ගන්න පුළුවන් මේ විදිහට පැකේජ් එක තියෙනවා BW කියලා ඔයගොල්ලන්ට මෙතන සඳහන් කරලා තියෙනවා පේනවා ඇති. ඉතින් මේක නම් හෝම් ඩෙලිවරි තිබ්බේ නෑ යාළුවනේ. මේක අපේ ටවුන් එකට ඇවිල්ලා තිබ්බේ. මට ටවුන් එකට යන්න වුණා මේක ගන්න. මේ දවස්වල තෙල් ප්‍රශ්න නිසා. ඉතින් ඔය කට්ටියට පේන්න ඇති 1.56කට මේ ඕඩර් එක මම aliexpress එකෙන් දාලා තියෙන්නේ. දැන් මාස 6කට විතර කලින් තමයි යාළුවනේ මේ ඕඩර් එක මම දැම්මේ. ඔන්න ඉතින් අද මට මේක හම්බුණා. අපි මේක අන්බොක්ස් කරලා බලමු යාළුවනේ. ඇතුලේ මොකද්ද තියෙන්නේ කියලා. මටත් මතක නෑ මොකද්ද ඕඩර් කරේ කියලා යාළුවනේ. මම මේ විදිහට අරගෙන මේක එක පැත්තකින් කපා ගන්නවා යාළුවනේ. මේක මම පේපර් කටර් එකෙන් නෙමෙයි කතුරෙන් මම කපලා ගන්නම්. කතුරෙන් කපන්න ලේසි. කැපිලා නැහැ කියහන්කෝ. හරියවල්නේ ඔන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. කෑලි දෙක තුනක් තියෙනවා. කරන්ට් එකට ගහන්න එකක් තියෙනවා. මේ යවනේ මේ ඕඩර් කරපු ලයිට් එක. ඒක නම් ඇච්ච ක්වොලිටි නෑ වගේ. කේබල් එකකුත් තියෙනවා. රිමෝට් එකකුත් තියෙනවා යාළුවනේ. මං හිතන්නේ මේ පවර් එක දෙන්න තියෙන්නේ මේකෙන්. පැකින් එකක් තවලක් නෑ යාළුවනේ. මේක ඇතුලේ තමයි මම දාලා ඒවල තියෙන්නේ. හොඳට තියෙනවා හැබැයි දාලාම බලන්න ඕනේ වැඩ කරනවාද කියලා. ඉතින් ওই විදිහට තමයි පැකින් එකක් තවලක් නෑ. හොඳ ආරක්ෂිත ඒවල තියෙනවා. මේකින් තමයි යාළුවනේ මං හිතන්නේ කරන්ට් එක දෙන්න තියෙන්නේ මේ ලයිට් සෙට් එකට. මම ඒක පැත්තකින් තියාගන්න. කට්ටියට බලා ගන්න පුළුවන් මේ විදිහට මේක පොඩි ලයිට් පටියක්. මේක මීටර් 5ක් දිගයි යාළුවනේ. මීටර් 5ක් තියෙනවා මේක. පොඩි ලයිට් පටියක්. අලි එකෙන් දාලා තිබ්බේ නෑ හැබැයි මෙහෙම නෙමෙයි. මීට වැඩිය ලොකු එකක් දාලා තිබ්බේ. ඒක මනලම බලන්න ඕනේ. මේ තියෙන මේකේ රිමෝට් එක. තව කේබල් එකක් තියෙනවා. ඒකත් අන්බොක්ස් කරලා බලමු. මේ තියෙන එක ඒකත් හොඳ හයියට තියෙනවා. හැබැයි මේ ගෙන වයිටම් ටික ගන්න මේක දුකද හොඳම කේබල් එක. මම හිතන විදිහට රිමෝට් එකක් බලමු. පැකින් එක නම් හොඳටම තියෙනවා යාළුවනේ. කිසි ප්‍රශ්නයක් නැහැ. aliexpress එකේ account එක හදාගන්න විදිය ගැන මම ඔයගොල්ලන්ට වීඩියෝ එකක් කරන්න ඉස්සරහට. බලමු බැටරි එහෙම තියෙනවද කියලා මේ වගේ. ඇති නේ බා. බැටරියක් නැහැ කියහන්කෝ. බැටරියක් කවන්න දාගමු අපි. මං ගාව තියෙනකොට. මේකත් මම පැත්තකින් තියාගන්නම් යාළුවනේ. මේ තියෙන්නේ තව ගන්න මේක නම් මොකක්ද දන්නේ බලමු අපි. ඉතින් ඕක තමයි ඔන්න තියෙන්නේ මේ ටික. අපි බලමු ඉතින් මොකද වෙන්නේ කියලා. ඔයගොල්ලන්ට මේ වගේ අයිටම් රුපියල් දැන් නම් 3ට ගෙන්න ගන්න පුළුවන් යාළුවනේ aliexpress. Hey there. Subscribe to my channel and also press this bell icon. ක්‍රෙඩිට් කාඩ් එකක් හරි ඩෙබිට් කාඩ් එකක් හරි ඕනේ ඔයගොල්ලොන්න
ඉතින් මේක තමයි යන්නේ අද අන්බොක්සින් වීඩියෝ එක. මං හිතුවේ නෑ හැබැයි මේක මෙච්චර ඉක්මනට එයි කියලා. ඕක තමයි යන්නේ ඕඩර් කරේ. ඉතින් වීඩියෝ හොඳයි නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ෂෙයා පාරක් දාන්න. මං ඔය කට්ටියට කියලා දෙන්නම් කොහොමද AliExpress එකෙන් ඕඩර්ස් දාන්න කියලා ක්ලෝස් වෙන්නේ නැති විදිහට. ඒවා ඉස්සරහට කතා කරමු. එහෙනම් අනිවාර්යෙන් channel එක subscribe කරලා bell එක on කරලා ආත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. මේ වගේ AliExpress එකේ unbox සහ දරාස් එකේ ඒ වගේ දේවල් එහෙම මම ඔයගොල්ලන්ට කතා කරන්න. මේ තියෙන bonsai tree එක යන්නේ මම දරාස් එකෙන් order කරේ. ඒ දවස්වල මම AliExpress එක ගැන වැඩි දැනගෙන හිටියේ නෑ. මේක කොහොම රුපියල් 2000 ගාණක් වුණා මට AliExpress එකෙන් order කරද්දී. මේක ඇත්තටම මේ දරාස් එකෙන් orders කරද්දී AliExpress එකෙන් රුපියල් 300ට 400ට ගන්න පුළුවන් නිව්ස් බෝනස් වලින් රුපියල් 3ක් ගන්න තියෙනවා. ඉතින් දැන් කරන් දෙයක් නැහැ පහුවෙලා වැඩි. කොහරි මේ වගේ දේවල් රුපියල් 2කට ගෙන්නන හැටි මම ඔයගොල්ලන්ට ඊළඟ වීඩියෝ වලින් ගේන්නම්. එහෙනම් යන්නේ ජය වේවා ඔයගොල්ලෝ හැමෝටම.